දැන් මම ඔබට ඉදිරිපත් කරනවා ප්‍රායෝගිකව කොහොමද මේ 12ට අපි ඉතුරු කොටස් එකතු කරන්නේ කියලා. පොඩි උදාහරණ ටිකක් එක්ක. අපි බලමු මේකට මම ගත්ත උදාහරණයක් read කියන වචනේ. ඉස්සලම කියන්න ඕන read කියන වචනය මතක තියාගන්න. ෆෝම්ස් ටික කොහොමද එන්නේ? read, reading, reads කියලා තමයි ලියනකොට එන්නේ. නමුත් මේක ප්‍රොනවුන්ස් වෙනකොට read, read, reading, reads. දැන් අපි ඒ ක්‍රියාපදයේ යොදලා මෙතෙන්ට ප්‍රායෝගිකව අදහස් ටිකක් කියමු. මම පුරුද්දක් වශයෙන් පොත් කියවනවා. I read books as a habit. දෙවෙනි එකට එනවා දැන් ඔන්න මම පොතක් කියවන ගමන් ඉන්නේ. I'm reading a book. I'm reading a novel. I'm reading a magazine. I'm reading a newspaper. තුන්වෙනි එකට එනවා. මම කියනවා මම ගොඩක් පොත් කියවලා තියෙනවා. I have read lots of books in my life. Right? ඔයා ගම්පෙරළි කියවලා තියෙනවද? Have you read novel ගම්පෙරළි? Yeah, of course. I have read novel ගම්පෙරළි. මං ගම්පෙරළි කියවලා තියෙනවා. ඊළඟ එකට අපි යනවා. Present perfect continuous. මෙන්න මෙතන. එතකොට මොකද්ද? I have been reading a book for 1 hour. පැයක් තිස්සේ මම මේ පොතක් කියවුවා. දැන් අපි යනවා අතීතයට. මං ඊයේ කතන්දර පොතක් කියවුවා. හරිම ඉන්ටරෙස්ටිං. ඊයේ දවසම ගෙදර හිටියේ මොකද කරේ අහනවා. මම පොතක් කියවුවා. ඒතර I read a book. Yesterday I read a book. ඔයා මට කෝල් කරද්දි මං ඒ පොතක් කියව හිටියේ. When you called me, I was reading a book. පැහැදිලිද? හරි. අපි ඊළඟ එකට යමු. දැන් මෙතනදී තමයි දැන් මේ ප්‍රායෝගිකව මේක දැන් කොහොමද උතෙන්න ගන්නෙ? මම පොතක් කියවලා තිබුණා. හරියනවද? ගැලපෙනවද? ඔන්න ඔතන තමයි ගැටලුව වෙන්නේ. එකම වාක්‍යයක් අපි මේ 12ට දාන්න ගියාම ඒ වාක්‍ය අදහස ওই 12 පුරාම හැමතැනටම ප්‍රායෝගික වෙන්නේ නැහැ. දැන් මම නිකන් හිතන්නකෝ. පොතක් කියවනවා, පොතක් කියවන ගමන් ඉන්නේ, පොතක් කියවලා තියෙනවා, පොතක් කියවමින්නේ ගැලපෙන්නේ නැහැ. ඒ තැන්වලට ඒ විදිහට වෙනස් වෙන්න ඕනේ. හරි? එකම වාක්‍ය මේවට ගැලපෙන්නේ නැහැ. පැහැදිලිනේ? ඒකත් හිතන්න. හරි? ඒක තමයි ඇඩ්වාන්ස් ඉංග්‍රීසි කියලා කියන්නේ. ඔය පහළ මට්ටමින් ටෙන්සස් 12 කොහොම හරි අල්ල ගන්නවා. ඒවේ යූසේජස් නැහැ. ඊට පස්සේ මේවා ප්‍රායෝගිකව ඒ තැන්වලට වෙනස් වෙනකොට මෙහෙම වෙනස් වෙන්න ඕන කියලා ඒවා දන්නේ නැහැ. ඉතින් එතකොට ඉංග්‍රීසි ඉගෙන ගත්තට මට බැහැනේ කියන මීනින් එකෙන් ඔන්න ඔකයි. ඒක කම්ප්ලීට් නැහැ. රයිට්? ඒ නිසා කම්ප්ලීට් කරගන්න. අපි ඉන්නේ මෙතන. දැන් මෙතෙන් මොකද්ද දාන්නේ අපි? මම පොතක් කියවලා තිබුණා. ඒ කියන්නේ තාත්තා එනකොට මම පොතක් කියවලා තිබුණා වගේද? නෑ නිකන් හිතන්න මෙතනදී. මම අවුරුදු 12 වෙනකොට, ඒ කියන්නේ මට අවුරුදු 12 වෙනකොට මම නවකතා 100ක් විතර කියවලා තිබුණා. ඒක ගැලපෙනවනේ. දැන් එහෙම වුණා කියමුකෝ. දැන් මම එහෙම වුණේ නෑ. දැන් මම නිකන් උදාහරණයක් හිතන්නකෝ ඔයාලා. එහෙම කියන්න පුළුවන් වුණොත් අන්න මෙතන ඒක සාධාරණයි. දැන් මෙතෙන්ට තාත්තා එනකොට අම්මා බත් වෙලා තිබුණා කියන එක මැච් වෙනවා. ඒක පර්ෆෙක්ට් එකේ දාන්න පුළුවන් පාස්ට් එකේ. දැන් පොතක් කියවලා තිබුණා කිව්වහම නිකන් ඒක ඊයේ තාත්තා එනකොට මම පොතක් කියවලා තිබුණා. මැච් වෙන්නේ නැහැ. එහෙනම් මම මේ ගත්ත උදාහරණයටම දාන්න ඕනේ. ඉතින් මම ඒකට සාපේක්ෂව කියනවා. When I was 12 years old, I had read about 100 novels. It's I had been reading a novel for 2 hours, for 8 hours yesterday. එහෙම නැත්නම් I had been reading novel ගම්පෙරළිය Monday to Friday. එහෙම ගන්න පුළුවන්. පැහැදිලිනේ? හරි. ඉතින් මෙතෙන්ට යනවා. Then read. I will read. I will read a book. මම පොතක් කියවන්නම්. පොතක් කියවාවි. මැච් වෙනවද? දැන් ඕනතරම් දේවල් මම හෙට යන්නම්. මම ඔයාලට කෝල් එකක් දෙනවා. I will call you. I will go there. I will inform you. I will invite him. I will eat something. I will get my breakfast. ඕනතරම් දේවල් තියෙනවනේ. Right? හැබැයි මෙතෙන්ට දැන් මම මේ කියාගෙන ආපු එක කොහොමද ගන්නෙ ප්‍රායෝගිකව? I will read your email. ඔය ඊමේල් එකක් කියවලා. මට ඔක දැන් කියව ගන්න ඇත්තටම බැරි වුණා. වෙලාව මදි ටිකක් ලොකු බොඩි එකක්. ඔයා මගෙන් නැවත රිමයින්ඩර් දීලා අහනවා. Did you read my email? Oh, actually I forgot that. Tomorrow is my day off. So definitely I will read that. I will read. අන්න පොතක් ඉතින් කියවනවා කිව්වට එහෙම එච්චර එක කියවන්නම් කියලා එහෙම එන්නේ නැහැ නේද? આવුත් ඉතින් කියන්න හරිද? වට අවස්ථාවක් ආවොත්. I will be reading. I will be reading. මෙන්න මෙතනදී නම් ඇත්තටම ප්‍රායෝගික වෙන්නේ නැත. මම පොතක් කියවමින් නිදීවි. මම පත්තරේ කියවමින් නිදීවි. මම ලිපියක් කියවමින් නිදීවි. කොහොම ගත්තත් අමාරුයි. එහෙනම් ප්‍රායෝගිකව මෙතන මම මේ කියපු වාක්‍යයට අදහසක් එන්නේ නැහැ. හැබැයි අපි වාක්‍ය රටා ටික පුහුණු වීමේදී අර එහා කොටස් නැතුවනේ අපි කියන්නේ. එතකොට අපි මේක පුරුදු වෙන්න ඕනේ. දැන් මෙතනත් එහෙම. මම පොත කියවලා තියේවි වායනකොට. ඔන්න ඔක නම් ඕනනම් ගත්තේ කෙනෙක්ගේ පොතක් ඉල්ල ගන්නවා අද. මම හෙට ඔයා කීයට දෙන්නේ? හෙට 5ට right. ඒ වෙනකොට මම ඔයාලට පොත දෙන්න. එතකොට ඔයාට පුළුවන් ද හෙට 5 වෙනකොට මට පොත දෙන්න? Yeah. When you come tomorrow, I will have read the book. Then I can return.
ඊළඟට මෙතන මෙන්න මේ කාලේ වෙනකොට මේ වෙලාව මොහොත වෙනකොට මම පොතක් කියවමින් ඉඳීවි මේ කාලේ සිට මේ කාලේ දක්වා ප්‍රායෝගික නෑනේ. එහෙනම් ඒක ගොඩක් වෙලාට යූස් වෙනවා අඩු. හරි. දැන් අපි පුහුණු වෙන වෙලාවට හැබැයි මේ 12ම කියන්න ඕනේ. මම නැවතත් මේ read එක දැම්මොත් I read, I am reading, I have read, I have been reading, I read, I was reading, I had read, I had been reading, I will read, I will be reading, I will have read, I will have been reading. මේ විදිහට එනවා. මේ chart එක තියාගෙන ඔයගොල්ලෝ වාක්‍ය පුරුදු වෙන්න. පළවෙනි සැරේට subject සහ verb එක යොදමින් මේ උපකාරක පද මැදට භාවිතා කරමින් පුහුණු වෙන්න. දෙවනුව හිතන්න ඒ Taman තපු ඒ වාක්‍යයට ඉතුරු කොටස් ටික එකතු කිරීමේදී මේ වාක්‍යවල මේ ටෙන්සස් වල තියෙන ස්වභාවය මත ඒක ප්‍රායෝගිකද නැද්ද කියලා එහා පැත්තට එන කොටස් එකතු කරනකොට Tamanට දැනේවි. ඔබේ ජීවිත කාලය තුල වසර ගණනාවක් ඉංග්‍රීසි ඉගෙනගෙන ඇති. ඔබ විවිධ පාඨමාලා හදාarලා ඇති, පොත්පත් කියවලා ඇති, YouTube වීඩියෝස් බලලා ඇති. හැබැයි ඔබ තුල තියෙනවා විශාල දුර්වලකමක්. ඉංග්‍රීසි භාෂාවේ මේ වගේ charts ගොඩක් තියෙනවා. ඒ අතරින් ඔබේ මනස තුල charts කීයක් ඇඳිලා තියෙනවද? chart කීයක් ඔබේ පොත්වල ඇද්ද? නමුත් ඔබේ මනසේ නැහැ. මම අහුවොත් පළවෙනි chart එක alphabet එක පුළුවන්. 100% පුළුවන්. ඊළඟට pronoun chart එක. pronoun cases. පළවෙනි එක I, we, you, they, he, she, it. දෙක subjective case එකනේ objective case එක. me, us, you, them, him, her, it. possessive adjective. my, our, your, their, his, her, its. possessive pronoun. mine, ours, yours, theirs, his, hers, its. reflexive pronoun. myself, ourself, yourself, themself, himself, herself, itself. ownership case එක. my own, our own, your own, their own, his own, her own, its own. ඉතින් මේ charts කෝ දැන් ඔයාලා ගාව. ඔය පොත්වල තිබ්බට වැඩක් නැහැ. ඉතින් ඒවා තමන්ගේ මනස තුල නිර්මාණය වෙනවා. මට මතකයි අර පොඩි කාලේ එක්සර්සයිස් පොත් එන දැනුත් තියෙනවා ඇති. ඒ පොතේ පිටිපස්සේ චක්‍රය දින 12 වරක් වෙනවා. හරි. ඒතර ඕකේ තිබ්බාම අදිසියට ඔහොම බලලා එවලට දෙයක් කරන්න පුළුවන්. හැබැයි ඒක ප්‍රායෝගික ජීවිතයේදී තමන්ගේ මනසේ තිබුණොත් තමයි අපිට වැඩක් කරන්න පුළුවන් වෙන්නේ. රයිට්. අන්න ඒ වගේ මේ ඉංග්‍රීසි වල තියෙන මේ charts ඊළඟට helping verbs chart එක තියෙනවා. දැන් මේ chart එක තියෙනවා. සක්කාල කියන් යන්න පුළුවන්ද? do, be, have been. හතරයි. do ගේ කොටස් ටික. do, does, did, will, be, am, is, was, will be, have, has, had, will have been, has been, had been, will have been. chart එක තියෙනවා. verb forms තියෙනවා. come, came, come, coming, comes. go, went, gone, going, goes. give, gave, given, giving, gives. sing, sang, sung, singing, sings. drink, drank, drunk, drinking, drinks. එහෙම තියෙනවද? right. verb forms ක්‍රියාපදයක් ගත්තාම ක්‍රියාපදේ හරස් අතර පහම ඒ විදිහට තියෙනවා. අවමාසයේ මූලිකව භාවිත කරන වචන 110ක් තියෙනවා. ඉතින් ඒ වගේ charts තියෙනවා. right. ඊට පස්සේ active voice මේ tenses 12 chart එක මතකද? ශනිකව කියාගන්න. right. ඒවට එන main verbs කොහොමද යොදන්නේ? ඒ ටික තියෙනවද? formulas ඔළුවේ තියෙනවද tense එකෙන් tense එකට? ඊළඟට modal verbs chart එක තියෙනවද? WH questions chart එක තියෙනවද? right. ඊට පස්සේ passive voice වලට එන උපකාරක පද set එක. දැන් මේකේ තියෙන්නේ මේ උපකාරක පද ටික. passive voice නම් උපකාරක පද set එක වෙනස් වෙනවා. be සමග been, ඊළඟට have been. ඊළඟට ඔයගොල්ලෝ ගාව තියෙනවද direct and indirect? කොහොමද කෙනෙක් කියූ දේ මම තව කෙනෙකුට කියන විට step back වෙන්නේ? එයා present simple කිව්වොත් අපි කියද්දි past simple කරන්න ඕන. එයා past simple කිව්වොත් අපි කියද්දි past perfect කරන්න ඕන. මේ විදිහට back වෙනවා. ඒ chart එක තියෙනවද? relative pronouns chart එක තියෙනවද? ඉතින් මේ මුකුත් නැහැ. ඉතින් අර course එක කරා මේ course එක කරා මෙහෙම ඉගෙන ගත්තා මේ පන්ති ගියා මේ පන්ති ගියා කොට ඔබ තුල කොහොම මේ structure එක ගොඩනැගිලා නැහැ. හරි. සමහරට මේ පන්ති වලින් දීලා වෙන්න පුළුවන් උගන්වලා වෙන්න පුළුවන්. ඔබේ මනස තුල නිර්මාණය වෙලා නැහැ. නිර්මාණය කරගෙන නැහැ. එක්කෝ ඒක නොතේරුණා වෙන්න පුළුවන්. මම දන්නේ මොකක්ද කියලා. ඉතින් ඒක නිසා ඉංග්‍රීසි ෆ්ලුවන්ට් කරගන්න ඕන නම් ලංකාවේ ඉඳලා නැත්තම් සාමාන්‍යයෙන් ඉතින් මෙහි යම්කිසි අධ්‍යාපනයක් ලැබලා IELTS කරලා විදේශගත වෙලා විදේශීයව ඩිග්‍රී එකක් මාස්ටර් එකක් වගේ කවර් කරගත්තාම ඉංග්‍රීසි ටික ඕකේ වෙනවා. නැතුව ඉතින් නිකම්ම නම් ඉංග්‍රීසි ගිහිල්ලා හිටියත් ඉංග්‍රීසි ටික ෆ්ලුවන්ට් වෙන්නේ නැහැ. හරි අධ්‍යාපනයක් තියෙනවා. භාෂාවක් අධ්‍යයනය කරන්න ඕන. දැන් දෙමළ මිනිස්සෙක් කොළඹ පදිංචි වෙලා ඉඳලා හෝ නැත්තම් යාපනයෙන් කොළඹ වෙලා අවුරුදු දෙකක් තුනක් යනකොට සිංහල පොඩ්ඩක් කතා කරනවා කියලා ඒක පර්ෆෙක්ට් වෙන්නේ නැහැ. එයා අවුරුදු 10ක් කොළඹ හිටියත් එයාට සමහරලාට බර සිංහල දෙයක් පැහැදිලි විධිමත් සිංහල කතනයක් තේරුම් ගන්න බෑ. නිකන් එදිනෙදා ජීවිතේ ආයෙන්නේ යන්න කොහොමද මචං කෑවද බිව්වද ওই ටික තේරෙයි. ඒ නිසා මේ ඉංග්‍රීසි කියන්නේ තන්නේ වගේ ඔය එවැනි පරිසරයක හිටියහම පොඩ්ඩක් ඕනනම් අහුවේ. ඊට එහා ඉංග්‍රීසි භාෂාව පිළිබඳ හරි දැනුමක් ගන්න නම්
අධ්‍යයනයක් අවශ්‍යමයි. හරි. ඉතින් ඒ සඳහා මම අවශ්‍ය සම්පත් නිර්මාණය කරලා තියෙනවා. ඒවා ඕඩර් කරලා ගෙවල් වලට ගෙන්නගෙන මේ සියලුම පාඩම්. හරි. මේ ඇවිල්ලා ව්‍යාකරණයේ ෆවුන්ඩේෂන් එකේ අග තමයි ටෙන්සස් 12 කියන්නේ. එතනින් එහා තව ගොඩක් තියෙනවා. ඉන්ටර්මීඩියට් ලෙවල් එකේදී බේසික් මේක. ඒ කියන්නේ ලෝ ඉන්ටර්මීඩියට්. right? අපර් ඉන්ටර්මීඩියට් නෙමෙයි ලෝ ඉන්ටර්මීඩියට් එකේ එන මූලම කොටස තමයි ටෙන්සස් කියලා කියන්නේ. ඊට මෙහා බේසික්. එතකොට අපි ගන්නවා beginner elementary. beginner elementary කියන කොටස් නැතුව සමහරු ටෙන්සස් 12ට යනවා. ඒ කියන්නේ low intermediate යනවා. එතකොට ඒක උඩින් පල්ලෙන් ඉගෙන ගන්නවා මෙලෝදියක් තේරෙන්නේ නැහැ ඉතින් එයාට. එතකොට එයා නතරත් වෙනවා එතනින්ම. නිකන් හිතන්නකෝ එතන. දැන් මෙන්න මෙහෙමනම් මේ රේන්ජ් එක තියෙන පරාසය මේ වගේ නම් මේ තියෙන්නේ කැපැසිටි එක මේවක අපි හිතමුකෝ මේක මේ සිලබස් එකේ මෙන්න මේ දෙපැත්තේ කොන් දෙක නම් ඔයා මේ මුල ඉඳන් එන්නේ නැතුව මේ මැද්දෙන් ටෙන්සස් 12 ඉගෙනගෙන කල්පනා කරනවා ඇයි මට ඉංග්‍රීසි කතා කරන්න බැරි මට ටෙන්සස් 12ක් පුළුවන් ඉතින් ඉංග්‍රීසි කියන්නේ ටෙන්සස් 12ම නෙමෙයි ටෙන්සස් 12 අත්‍යවශ්‍යයි ඒත් එක්ක බැඳිච්ච තව කාරණා ගොඩක් තියෙනවා මුල් කොටසේ සහ එහා කොටසේ එතකොට මුලත් නැහැ අගත් නැහැ මැද පොඩ්ඩක් ඉගෙනගෙන කොහොමද ඉංග්‍රීසි කතා කරන්නේ ඒක නිසා හරියට මුල ඉඳන් පොඩියේ ඉඳලා if conditional වෙනකන් මෙහෙම පිළිවෙලින් මේ සියලුම පාඩම් ටික හදාරගත්තොත් ඔබට පුළුවන් ඔබේ මේ ඉංග්‍රීසි ගැටලුව විසඳ ගන්න. එහෙනම් see you next time. Thank you very much. දිනෙන් දින සාර්ථකත්වයට පියමනින ඔබට ඉංග්‍රීසි මතිකම බාධාවක් නම් මෙන්න හොඳම සහ පහසුම ක්‍රමය. මෙය ඔබ මින් පෙර අසා ඇති ආකාරයේ ස්වයං අධ්‍යයන කට්ටලයක් නම් නොවේ. මෙය අධ්‍යයනය කිරීමේදී ගුරුවරයාගේ සහාය ඔබට නිරන්තරයෙන්ම ලැබෙනු ඇත. O level, A level, University, Office Workers විතරක් නොව විදේශගත වීමට සහ IELTS සඳහා මුහුණ දීමට අපේක්ෂා කරන ඔබටද වඩාත් සුදුසුයි.